ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම අදත් ඔයාලා හැමෝම ආදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ mesh stitch එක යොදාගෙන කොහොමද ලස්සන hair tie එකක් ගොතාගන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ full band එකක් සම්බන්ධ කරලා කොණ්ඩෙට දාන්න ලස්සන bow එකක් හදාගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට මේ බූල් බෑන්ඩ් එක වෙනුවට ඇලිගේටර් ක්ලිප් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු මේ hair tie එක ගොතා ගන්න අපිට මොනවාද අවශ්‍ය වෙන්නේ කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා උල්. අද මම පාවිච්චි කරන්නේ 4ply milk cotton yarn එක. ඉතින් ඔයාලට මේ සඳහා කැමති උල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේ වගේ hair tie එකක් එහෙම නැත්නම් බූල් බෑන්ඩ් එකක් අවශ්‍ය වෙනවා. ඔයාලට බූල් බෑන්ඩ් එකක් නැතිව ඇලිගේටර් ක්ලිප් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ බෝ එක හදාගන්න අපිට යාන් නීඩල් එකක් අවශ්‍ය වෙනවා. නූල් කපා ගන්න කතරක් හරි ට්‍රිම් එකක් හරි අවශ්‍ය වෙනවා. අද මම මේ නිර්මාණය කොටා ගන්නේ මිලිමීටර් 2.25 ක්‍රොෂේ හුක් එකෙන්. ඔයාලට ඔයාලා ගන්න යාන් එකට ගැලපෙන ඕනම ක්‍රොෂේ හුක් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ දේවල් ටික පාවිච්චි කරලා අපි බලමු කොහොමද දැන් මේ ලස්සන බෝ එක ගොතාගන්නේ කියලා. මුලින්ම අපි ස්ලිප් knot එකක් දාගෙන දන්වැල් 21ක් ගොතා ගන්න ඕනි. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21. ඒ විදිහට අපි දන්වැල් 21ක් ගොතාගෙන දන්වැල් මුලින්ම 5ක් අතාරින්න ඕනි. 1 2 3 4 5. දන්වැල් 5ක් අතෑරලා 6 වෙනි දන්වැලට ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕනි. ඉන්පස්සේ අපි දන්වැල් 2ක් ගොතනවා. 2ක් ගොතාගෙන අපි ගොතාගත් දන්වැල් 18න් නැවත දන්වැල් 2ක් අතෑරලා 3 වෙනි දන්වැලට ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්නවා. දන්වැල් 2යි ඩබල් ක්‍රොෂේ 1යි. ඉතින් ওই රටාවට තමයි අපිට දිගටම ගොතාගෙන යන්න තියෙන්නේ. දන්වැල් 2ක් ගොතා ගන්නවා. දන්වැල් 2ක් අතෑරලා 3 වෙනි දන්වැලට ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්නවා. දන්වැල් 2යි දන්වැල් 2ක් අතෑරලා 3 වෙනි දන්වැලට ඩබල් ක්‍රොෂේ 1යි. දන්වැල් 2යි දන්වැල් 2ක් අතෑරලා 3 වෙනි දන්වැලට ඩබල් ක්‍රොෂේ 1යි. දන්වැල් 2යි දන්වැල් 2ක් අතෑරලා 3 වෙනි දන්වැලට ඩබල් ක්‍රොෂේ 1යි. ඉතින් ඔය විදිහට අපි ගොතාගත් දන්වැල් 21ට කොටු 6ක් ගොතාගෙන තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද ආපස්සට ගොතාගන්නේ කියලා. මුලින්ම දන්වැල් 5ක් ගොතා ගන්නවා. ඉන්පස්සේ මේ විදිහට ආපස්සට හරවගෙන අපි හැම වෙලාවෙම ඩබල් ක්‍රොෂේ ගොතාගන්නේ අපි මේ කලින් ඩබල් ක්‍රොෂේ ගොතාගත්ත තැන්වල මුදුනට විතරයි. මුලින්ම අපි පළවෙනි ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්නවා. ඉන්පස්සේ දන්වැල් 2යි ඊගව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ 1යි. දන්වැල් 2යි ඊගව ඩබල් ක්‍රොෂේ එක මුදුනට
ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. දැන් අපි මෙතනදී අපිට හම්බ වෙන්නේ අපි කලින්ම පළවෙනි ඩබල් ක්‍රොෂේ එක ගොතා ගන්නකොට ඇතෑරපු දංවැල් 5. ඉතින් මේ දංවැල් 5 තුන්වෙනි දංවැලට අපි ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕනි. ඔන්න ඔය විදිහට. දැන් ඉතින් අපිට දිගටම මේ විදිහටම තමයි ගොතා ගන්න තියෙන්නේ. දංවැල් 5ක් ගොතා ගන්නවා. අනිත් පැත්ත හරව ගන්නවා. පළවෙනි ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. නැවත අපිට ඔන්න හම්බ වෙනවා දංවැල් 5ක්. ඉතින් මේ ගොතාගත් දංවැල් 5 තුන්වෙනි දංවැලට අපි ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕනි. ඔන්න ඔය විදිහට. ඉතින් ඔයාලේ රටාවට දිගටම ගොතාගෙන යන්න. මෙතනදී අපි දැන් මේ ඉවර කරලා තියෙනවා කොටු 3ක්. හතරවෙනි කොටුව ගොතා ගන්න නැවත අපි දංවැල් 5ක් ගොතලා ආපස්සට හරවගෙන පළවෙනි ඩබල් ක්‍රොෂේ එකට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ඩබල් ක්‍රොෂේ එකයි. දංවැල් දෙකයි. ඔය රටාවට ගොතාගෙන යන්න ඕනි. එතනදී මම ගොතාගෙන තියෙනවා කොටු 3ක්. ඉතින් අපි කොටස් දෙකක් ගොතා ගන්න ඕනි. පළවෙනි කොටස අපි ගොතා ගන්න ඕනි කොටු 18ක්. ඉතින් ඔයාලා කොටු 18ම ඉස්සරහට මම කියලා දීපු රටාවට ගොතාගෙන යන්න. දැන් මෙතනදී මම කොටු 3ක් ගොතාගෙන තියෙනවා. මම තව කොටු 15ක් ගොතා ගන්න ඕනි.
විදිහට මම කොටු 18 ගොතාගෙන තියෙන්නේ. දැන් අපි බලමු මේ ගොතාගත්තු කොටු 18 වටේට කොහොමද බෝඩර් එකක් ගොතාගන්නේ කියලා. ඉතින් අපි මේ ගොතාගත්තු තැනින්ම නැවත දන්වැල් 3ක් ගොතා ගන්න. දන්වැල් 3 ගොතාගත්තු තැනටම අපි ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕනේ. ඉන්පස්සේ අපි ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට මේ ගොතාගත්තු දන්වැල් 3යි ඩබල් ක්‍රොෂේ එකයි ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගන්න ඕනි. ඔන්න ඔය විදිහට. නැවත දන්වැල් 3යි දන්වැල් 3 ගොතපු තැනටම ඩබල් ක්‍රොෂේ එකයි ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකකින් මේ ගොතාගත්තු එක සම්බන්ධ කරගන්නවා. නැවත දන්වැල් 3යි එතනටම ඩබල් ක්‍රොෂේ එකයි ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරනවා. දන්වැල් 3යි එතනටම ඩබල් ක්‍රොෂේ එකයි ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරනවා. ඒ විදිහට ඔයාලා මේ අවසාන කොටුවට කලින් කොටුව වෙනකම්ම ගොතාගෙන යන්න. විදිහට අපි අවසාන කොටුවට කලින් කොටුව ගාවට වෙනකම්ම බෝඩර් එක ගොතාගෙන තියෙන්නේ. දැන් බලමු අවසාන කොටුවට කොහොමද කරගන්නේ කියලා. අපි නවත්තපු තැනට නැවත දන්වැල් 3ක් ගොතලා ඩබල් ක්‍රොෂේ එක ගොතා ගන්නවා. ඒ විදිහට ගොතාගෙන අපි මේ ගොතාගත්තු කොටස සම්බන්ධ කරන්නේ අපි මෙතනදී මේ ගොතාගෙන තියෙන දන්වැල් පහේ තුන්වෙනි දන්වැලට තමයි ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගන්නේ. එතනටත් අපි මේ විදිහට දන්වතලා ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරනවා. ඉතින් අපි සෑම මුල්ලකටම එහෙම තමයි ගොතා ගන්න ඕනි. දන්වැල් 3යි එතනටම ඩබල් ක්‍රොෂේ එකයි ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකයි. නැවත එතනටම දන්වැල් 3යි ඩබල් ක්‍රොෂේ එකයි ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකයි. දන්වැල් 3යි ඩබල් ක්‍රොෂේ එකයි ඊගාව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකයි. දන්වැල් 3යි ඩබල් ක්‍රොෂේ එකයි ඊගාව පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකයි. මේ විදිහට වුණ අපිට නැවත මුල්ලක් හම්බ වෙනවා. එතනටත් අපි දන්වැල් 3යි ඩබල් ක්‍රොෂේ එකයි ගොතලා
මේ අවසාන පෙරවිල්ලට මේ විදිහට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා. ඉන් පස්සේ මෙතන මුලදී අපි තංවැල් 3යි ඩබල් ක්‍රොෂේ එකයි නැවත ගොතා ගන්නවා. ගොතාගෙන ඊගව ඩබල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරනවා. ඉතින් හරිම ලේසියි. ඔයාලා මේ විදිහට වටේටම ගොතාගෙන ඉන්න. ඉතින් ගොතනකොට ඔයාලා මේ අර ඉතිරි වෙලා තියෙන නූල් කෑල්ලත් පිරවැලි වලට අහු වෙන විදිහටම තියලා ගොතාගෙන ඉන්න. මේ විදිහට අපි වටේටම බෝඩර් එක ගොතාගෙන අවසానයි. දැන් තියෙන්නේ අපි මේ වටේ සම්බන්ධ කරගන්න. ඉතින් අපි මුලින්ම ගොතපු කොටසට මේ විදිහට ස්ලිප් ස්ටිච් එකක් මගින් මේ වටේ සම්බන්ධ කරලා එක දංවලක් ගොතලා මේ නූල කපලා අයින් කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. ඉන්පස්සේ ඔයාලට පුළුවන් මේ ඉතිරි නූල් කෑල්ල යාන් නීඩල් එකට සම්බන්ධ කරලා පිටට නොපෙනෙන විදිහට තැන් කිහිපයකින් මහගන්න. ඔන්න ඔය විදිහට මහගෙන ඉතිරි නූල් කොටස් කපලා අයින් කරගන්න. ඉතින් මේ විදිහට අපි එක කොටසක් ගොතාගෙන අවසానයි. මෙතනදී අපි පළල අතර ගත්තේ කොටු 6යි. ඒ වගේම දිග අතර ගත්තේ කොටු 18ක්. ඉතින් කොටු 18ක් ගොතාගෙන එකට රේන්දේ ගොතා ගන්න හැටි මම ඔයාලට කියලා දුන්නා. ඉතින් ඒ වගේම ඔයාලා මම කියලා දීපු රටාවටම පළල අතර කොටු 6යි දිග අතට කොටු 28ක එන කොටසකුත් තව ගොතා ගන්න ඕනි. මේ විදිහට අපි මේ කොටු 18 කොටස ගොතා ගත්තා වගේම කොටු 28ක් වෙනකන් දිගට ගොතාගෙන ඉන්පස්සේ වටේ බෝඩර් එකත් මම කියලා දීපු විදිහටම ගොතා ගන්න. ඒ විදිහට ඔයාලා කොටු 28කුත් ගොතාගෙන බෝඩර් එක ගොතා ගත්තට පස්සේ අවසානයේදී මේ විදිහට ටිකක් දිගට නූල තියලා කපා ගන්න. මොකද අපි මේ ගොතාගත කොටු 28 කොටස මේ විදිහට දෙකට නවලා මහ ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒකට අපි ගොතාගෙන යන යාන් එකෙන්ම දිගට නූල තියලා කපා ගන්න. එතකොට ලේසි. ඉතින් මේ විදිහට කොටු 18 ගොතාගත කොටස මම දැනට පැත්තකින් තියෙනවා. තියලා අපි කොටු 28 ගොතාගත කොටස මේ විදිහට අරගෙන මේ කොටස් දෙකම එකට තියලා මහ ගන්න තමයි හදන්නේ.
ඒ කියන්නේ වලල්ලක් ආකාරයට එන විදිහට මහගන්න තමයි හදන්නේ. මේ විදිහට යාන් නිඩල් එක සම්බන්ධ කරලා මේ විදිහට ඔයාලා මේ කොටස් දෙකම අහු වෙන විදිහට මහ ගන්න ඕනේ. ඒ මහ ගන්නකොට ඔයාලා හොඳට බලන්න ඔයාලා ගොතාගත්තු බෝඩර් එක හොඳ පිටට තියෙනවද කියලා. මේ තියෙන්නේ නොපිට, මේ තියෙන්නේ හොඳ පිට. ඉතින් අපි මැදින් මහගත්තු කොටස මේ විදිහට හරි මැදට එන විදිහට ඕනේ තියාගන්න. ඔයාලා මේක මේ පැත්තට වෙන්න තියන්න එපා. එතකොට බෝ එක නැමුවම මේ අපි මහගත්තු ධාරය පේනවනේ. ඒ නිසා මේ කොටස මෙහෙම හරි මැදට එන්න තියාගන්න. ඒ තියාගෙන අපි මේ කොටු 18 ගොතාගත්තු කොටසත් හොඳ පිටට මේ විදිහට දෙකට නවලා හරි මැද මේ ධාරය උඩට එන විදිහට මෙහෙම තියාගන්න. ඒ තියාගෙන අපි මේ දෙකම මෙන්න මේ විදිහට නවා ගන්න ඕනි. නවාගෙන අපි මේ ඉතිරි වෙච්ච නූල් කෑල්ලෙන් මේ දෙකම හොඳට තද වෙන්න හරි මැදින් ගැට ගහ ගන්න ඕනි. ඉතින් වටයක් දෙකක් ඔතලා බලන්න මේ දෙකම බැලන්ස් එකට තියෙනවද කියලා. නැත්නම් එක පැත්තක් ලොකුට පේනවා, එක පැත්තක් පොඩියට පේනවා. ඉතින් මේ විදිහට අතින් හදාගෙන මේ විදිහට තද වෙන්න ගැට ගහ ගන්න. ඒ විදිහට තද කරගත්තට පස්සේ වැඩි නූල් කොටස මේ විදිහට කපලා අයින් කරගන්න.
ඉතින් මේ විදිහට අපි ඔන්න බෝ එක හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට මේ මැද ආවරණය කරන කොටස මහගන්න. ඉතින් ඒ සඳහා මම ස්ලිප් knot එකක් දාගෙන දංවැල් 6ක් ගොතා ගන්නවා. ඒ දංවැල් 6 ගොතාගෙන දංවැල් දෙකක් අතර ඇරලා තුන්වෙනි දංවැලට ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්නවා. ඉන් පස්සේ ඉතිරි දංවැල් තුනටත් ඩබල් ක්‍රොෂේ එක ගානේ ගොතා ගන්නවා. ඉතින් මේ විදිහට මම ඔන්න ඩබල් ක්‍රොෂේ 4ක පළලට තමයි මෙතන මේ පටිය ගන්න යන්නේ. ඔයාලට අවශ්‍ය වෙන ප්‍රමාණයට, ඒ කියන්නේ මෙතන කවර් කරන්න ඔයාලට අවශ්‍ය පළල ප්‍රමාණයට අවශ්‍ය වෙන දංවැල් ගන්න ගොතලා ගන්න. ඊපස්සේ දංවැල් දෙකක් ගෙතුවා. මේ කොටස හැරිව්වා. නැවත ඩබල් ක්‍රොෂේ එක පිරවිල්ලකට එක ගානේ 4යි. දංවැල් දෙකයි හැරෙව්වා. නැවත ඩබල් ක්‍රොෂේ එක පිරවිල්ලකට එක ගානේ 4යි. ඉතින් ඒ විදිහට ඔයාලට මේ වටේට මේ විදිහට දාන්න පුළුවන් වෙන්න අවශ්‍ය ප්‍රමාණයට දිග ප්‍රමාණයට ගොතා ගන්න පුළුවන්. ඔන්න මේ විදිහට මම මැද කොටස කවර් වෙන්න අවශ්‍ය දිග ප්‍රමාණයට ගොතා ගත්තා. ඒ ගොතාගෙන අවසානයේදී එක දංවැලක් ගොතලා මේ කොටස් දෙක එකට අල්ලලා මහ ගන්න අවශ්‍ය ප්‍රමාණයට දිගට නූල ඉතිරි කරලා නූල මේ විදිහට කපලා අයින් කරගන්න. දැන් අපි යාන් නිඩලකට මේ නූල ඇතුල් කරමු. ඇතුල් කරලා ඔයාලා මේ විදිහට ඔයාලා දැන් මහගත්තට පස්සේ තේරෙනවනේ මේ පැත්ත තමයි අපි ඉස්සරහට ගන්න ඕනේ, මේ පැත්ත තමයි පිටිපස්සට ගන්න ඕනේ කියලා. ඒ විදිහට ඔයාලා තීරණය කරන පැත්තකට මේ විදිහට තියාගන්න. ඒ විදිහට මේ කොටසට යාන් නිඩල් එක සම්බන්ධ කරගෙන තියෙන්නේ. දැන් තියෙන අපිට මහ ගන්න. ඉතින් එතනදී ඔයාලා මතක ඇතිව මේ විදිහට හෙයාර් ටයි එක මැදට තියලා තමයි මේ කොටස් දෙක මේ විදිහට මහ ගන්න ඕනි. නැත්නම් අපිට මේ හෙයාර් ටයි එක වෙනම ආපහු මහල සම්බන්ධ කරන්න වෙනවා. ඉතින් ඊට වැඩිය ලේසි අපි මෙහෙමම තියලා එකවර මහ ගන්න එක.
ඒ විදිහට මහලා වැඩිපුර තිබුණු නූල් කොටස අපි දැන් මහගෙන යන නූලත් එක්කම ගෙටයක් දාලා වැඩි කොටස මම කපලා අයින් කරගත්තා. දැන් මේ විදිහට අපි දෙවෙනි වතාවටත් එතන මහ ගන්නවා ලිහින්නේ නැති වෙන්න හොඳට තතට හිටින්න. ඔන්න මේ විදිහට අපි ලස්සනම බෝ හෙයා ටයි එක ගොතාගෙන අවසానයි. ඉතින් මේ තියෙන්නේ ලස්සනට ඔයාලගේ කොන්ටේට දාන්න හරිම ලස්සනට දාන්න පුළුවන් නිර්මාණයක් තමයි මේ බෝ හෙයා ටයි එක. ඒ වගේම හරිම ලේසියෙන් ගොතා ගන්න පුළුවන්. ඉතින් මේ බෝ හෙයා ටයි එක ඔයාලට හොඳට අලෙවි කරන්න පුළුවන් නිර්මාණයක්. ඔයාලට පාටින් මේ බෝ හෙයා ටයිස් හදාන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කැමති නම් මෙතනට පබළුවක් වගේ අලව ගන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ බෝ හෙයා ටයි එක කොහොමද ගොතාගන්නේ කියලා පැහැදිලි වෙන්නේ නැති. ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම අද පාඩම ගැන ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරගෙන යන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම මගේ ක්‍රොෂට් ජර්නි විත් සරණි Facebook page එකත් like කරගෙන යන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් ඉතින් තවත් ලස්සන නිර්මාණයකින් නැවත හමු වෙමු. එතකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න.